අද මම අරගෙන ආවේ ඩයලොග් යූසර්ස් ලට ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් අලුත්ම ඔෆර් එකක් ගැන. ඉතින් මේ ඔෆර් එකේදී ඔයාලට 2GB 5GB ඉඳන් 10GB දක්වා ෆ්‍රී ඩේටා ලබා ගන්න අවස්ථාව තියෙනවා. මේකෙදි ඔයාලට ස්පින් වීල් එකක් කරකවලා තමයි මේ ඩේටා දිනා ගන්න අවස්ථාව ලැබිලා තියෙන්නේ. එහෙනම් අපි බලමු දැන් කොහොමද මේක අපි ලබා ගන්නෙ කියලා. හරි, ඔයාලා මේක මුලින්ම කරන්න නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එකක්. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ගිහිල්ලා අන්නේ ලින්ක් එක ක්ලික් කරන එක. ඒ ලින්ක් එකට ගියාට පස්සේ එතනින් ඉස්සරහට අපි කොහොමද මේක කරන්න කියලා දැන් අපි මේ වීඩියෝ එකෙන් බලමු. හරි, ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි අරගෙන එන්නේ. ඔයාලා මෙතනදි කරන්න ඕනේ මේ ඩයලොග් 10GB offer කියන එක උඩ එකපාරක් ක්ලික් කරන එක. හරි, ඔයාලා අන්න ඒ විදිහට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේ වගේ සයිට් එකකට එනවා. ඔයාලට මෙතනදි තමයි ෆ්‍රී ඩේටා ඔෆර් එක ලබා ගන්න තියෙන්නේ. මෙතනදි ඔයාලට 2GB 5GB නැත්තම් 10GB ලබා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට 2GB 5GB තමයි ඔයාලට ලැබෙන්නේ. ඔයාලට මෙන්න මෙතන පාතින් තියෙනවා ස්පින් now කියලා බටන් එකක්. ඔයාලට තියෙන්නේ මෙන්න මේක එකපාරක් ක්ලික් කරන්න විතරයි. ඔයාලට එක සිම් එකකට එකපාරයි මේ අවස්ථාව ලැබෙන්නේ. හරි, ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මට 5GB free data දිනා ගන්න අවස්ථාව ලැබුණා. දැන් මේක ඔයාලගේ ෆෝන් එකට ලබා ගන්න අවශ්‍යයි. ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන ෆෝන් නම්බර් කියන තැන ඔයාලගේ ඩයලොග් මොබයිල් නම්බර් එක ඇතුළත් කරන එක. හරි, මෙන්න මේ විදිහට මං කලින් ඔෆර් එක ලබා නොගත්තු මගේ ඩයලොග් ෆෝන් නම්බර් එක මෙතනින් ඇතුළත් කරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන තියෙන ක්ලේම් ඩේටා කියන බටන් එක එකපාරක් ක්ලික් කරන එක. හරි, දැන් ඔයාලට පේනවා මෙන්න මෙතනින් කියනවා ඔයාලා ලබාගත්ත ෆ්‍රී ඩේටා ඔයාලගේ සිම් එකට එව්වා. එතකොට මේ විදිහට ලබාගත්ත ෆ්‍රී ඩේටා අනිවාර්යෙන් විනාඩි පහත් දහයත් වගේ කාලයක් ඇතුළත අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකට එනවා. ඒ ආවට පස්සේ ඔයාලට මේක SMS එකක් මාර්ගෙන් දැනුම් දෙනවා. දැන් මේ SMS එක ආවට පස්සේ මං ඔයාලට ඒක පෙන්නන්නම්. හරි, විනාඩි 5ක් යන්නත් කලින් මට මෙන්න මේ විදිහට ඩයලොග් එකෙන් මැසේජ් එකක් ආවා. අපි දැන් ඒක ඕපන් කරලා බලමු. හරි, ඔයාලට පැහැදිලිවම පේනවා මට මෙන්න මේ විදිහට 5GB free data මේ අවස්ථාවේදී මගේ ෆෝන් එකටම ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලටත් මේකෙන් රිවෝඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.